අදත් ඔයගොල්ලෝ හැමෝම මගේ YouTube channel එකට ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් මේ Unity game engine එක use කරගෙන simple video game එකක් හදන video series එකේ first video එක. ඉතින් මම මේ video series එකේදී ඔයගොල්ලන්ට Unity ගැන මුලින් ඉඳලා video game එකක් හදන ගාම කියලා දෙනවා. ඒ වගේම තමයි මම මීට කලින් video වලදී ඔයගොල්ලන්ට කියලා දුන්නා කොහොමද අපේ PC එකට Unity install කරගන්න කියන එක ගැන සහ කොහොමද අපි අපේ Unity game engine එකට Visual Studio add කරන්න කියන එක ගැන. ඉතින් අද මම මේ video එකේදී ඔයගොල්ලන්ට කියලා දෙනවා කොහොමද අපේ මේ video game එකට ගැලපෙන විදිහට project file එකක් හදන්න කියන එක ගැන සහ කොහොමද අපි අපේ game එකට 3D object add කරන්න කියන එක ගැන. හරියන අපි දැන් යමු අපේ video එකට. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද අපේ වීඩියෝ ගේම් එකට ගැලපෙන විදිහට Unity එකේ project file එකක් create කරගන්න කියන එක ගැන. ඉතින් ඒ වැඩේදී අපි පළවෙනිටම අපේ Unity game engine එක open කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට තමයි අපේ Unity game engine එක open වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතනින් තියෙනවා sign in වෙන්න කොටසක්. ඉතින් අපි මේකට sign in වෙන්න ඕනේ. ඉතින් දැන් වෙද්දි මම sign in වෙලා තියෙන හින්දා තමයි මේ විදිහට මගේ account එක පෙන්වන්නේ. ඉතින් sign in වෙලා නැත්නම් ඔයගොල්ලන්ගේ මෙතනින් පෙන්නනවා sign in කියලා. ඒක click කරලා ඉවර වෙලා ඔයගොල්ලන්ගේ Google account එකෙන් මේ Unity එකට sign in වෙන්න. ඒ වගේම තමයි අපිට මේ Unity game engine එක අපි ගාව තියෙන ඕනම PC එක run කරගන්න පුළුවන්. හැබැයි සාමාන්‍යයෙන් PC performance හොඳ PC එකක ඔයගොල්ලෝ මේ Unity game engine එක run කරන්න. එතකොට තමයි අපිට smooth මේ game engine එක run කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මෙතන ඔයගොල්ලන්ට පේනවා ඇති learn කියලා කොටසක් තියෙනවා. ඉතින් අපිට මේ Unity එක ගැන මුලින් ඉඳලා ඉගෙන ගන්න පුළුවන් මේ learn කියන tab එකෙන් tutorials වගේ දේවල් ගොඩක් තියෙනවා. ඒ වගේම තමයි මේ installs කියන එකට ගියපු ගාම ඔයගොල්ලන්ට පෙන්නනවා ඇති ඔයගොල්ලන්ගේ Unity එකේ version එක. ඉතින් දැන් අපි මෙතන පළවෙනියටම project file එකක් create කරගමු. ඉතින් project file එකක් create කරගන්න ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතනින් තියෙනවා new කියලා එකක්. මේක ඔයගොල්ලෝ click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන තියෙන 3D කියන එක click කරලා ඔයගොල්ලන්ගේ project එකට name එකක් දෙන්න. ඉතින් මම මෙතෙන්ට දෙනවා name එක විදිහට Unity game 1 කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ project file එක save වෙන්න ඕනේ location එකකුත් select කරන්න. ඉතින් මම මේ desktop කියන location එක දෙනවා. ඊට පස්සේ මම මේක create කරනවා. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ විදිහට අපේ project එක create වෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි අපේ Unity එකේ create කරගන්න project file එක open වෙන්නේ. ඒ වගේම තමයි මේ project file එක open වුණ ගාම ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතනින් තියෙනවා scene view එක. ඉතින් මේ scene view එක ඇතුළේදී තමයි අපේ game එක build වෙන විදිහ අපිට පේන්නේ. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා ඇති මේ scene view එකට එහා පැත්තෙන් තියෙනවා game කියලා tab එකක්. මේ game කියන tab එක ඇතුළේදී තමයි අපේ game එක run කරාට පස්සේ game එක වැඩ කරන විදිහ අපිට පෙන්වන්නේ. ඉතින් අපිට මේ scene view එක අපේ mouse එකේ තියෙන scroll button එකෙන් zoom in zoom out කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම මේ scroll button එක click කරලා ඉවරලා අපිට අවශ්‍ය වෙන පැත්තට මේ scene view එක හරව ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම අපේ mouse එකේ තියෙන right click එක click කරලා ඉවරලා අපේ scene view එක මේ විදිහට move කරගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ වම් අත පැත්තෙන් පේන ඇති hierarchy කියලා panel එකක් තියෙනවා. ඉතින් මේ hierarchy කියන panel එක ඇතුලේ තමයි අපේ game object තියෙන්නේ. ඉතින් දැන් වෙද්දී ඔයගොල්ලන්ට පේන ඇති මෙතන game object දෙකක් තියෙනවා. main camera කියලා game object එකකුයි direction light කියලා game object එකකුයි. ඉතින් මේ main camera කියන එකෙන් වෙන්නේ අපේ game එක හැදෙන විදිහ අපිට පෙන්වන එක. ඉතින් මේ main camera කියන object එකට වෙනම screen එකකුත් තියෙනවා. ඒ වගේම තමයි මේ direction light එකෙන් වෙන්නේ අපේ game එකට lighting දෙන එක. ඒ වගේම තමයි මේ hierarchy කියන panel එකේ තියෙන game object select කරාට පස්සේ ඔයගොල්ලන්ට පේන ඇති දකුණු අත පැත්තෙන් inspector panel එක open වෙනවා. ඉතින් අපිට මේ inspector panel එක ඇතුළේදී තමයි අපේ game object වල properties වෙනස් කරගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි මේ inspector panel එකේ ඔයගොල්ලන්ට පේනවා ඇති කොටස් තියෙනවා. මේ කොටස් වලට කියන්නේ components කියලා. ඉතින් අපිට මේ components මේ add components කියන button එක click කරලා add කරගන්න පුළුවන් වෙනවා inspector panel එකට. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට යටින් පේන ඇති project panel එක තියෙනවා. ඉතින් මේ project panel එක ඇතුලේ තමයි assets package වගේ object තියෙන්නේ. ඉතින් මේ project panel එකේ තියෙන objects අපිට මේ hierarchy panel එකට add කරගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේ හැම tab එකක්ම අපිට අවශ්‍ය වෙන විදිහට customize කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට customize කරලා ඉවරලා අපිට මුලින් තිබ්බ විදිහට හරව ගන්න ඕන නම් මෙතන මේ තියෙන button එක click කරලා මෙතන default කියන එක select කරන්න ඕනේ. එතකොට කලින් තිබ්බ විදිහට එනවා. ඉතින් ඒ වගේම තමයි මේ edit කියන tab එක ඇතුලේ මේ Unity එකේ තියෙන හැම shortcut එකක්ම තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා ඇති ඊට එහා පැත්තෙන් assets කියලා tab එකක් තියෙනවා. ඉතින් මේ assets වල තමයි අපේ Unity එකේ තියෙන assets pack තියෙන්නේ. ඒ වගේම තමයි ඔයගොල්ලෝ මේ game කියන tab එක මේ විදිහට side එකකට ගන්න නැත්තම් අපේ game එක create වෙන විදිහ අපට පේන්නේ නැහැ. ඉතින් දැන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද අපි අපේ Unity game engine එක ඇතුළේදී 3D object එකක් create කරගන්නේ කියන එක ගැන. ඉතින් මේ 3D object එකක් create කරගන්න අපි පළවෙනිටම hierarchy කියන panel එකට එන්න ඕනේ. ඇවිල්ලා right click කරන්න ඕනේ. click කරලා ඉවර වුණාට පස්සේ ඔයගොල්ලන්ට පේන්නේ ඇති මෙතනින් තියෙනවා 3D object කියලා එකක්. ඉතින් මේ 3D object එක ඇතුලේ තියෙන cube කියන එක select කරගන්න ඕනේ. ඉතින් දැන් අපි 3D object එකක් create කරගෙන ඉවරයි. ඉතින් අපි 3D object එක විදිහට create කරේ මෙන්න මේ cube කියන
තියෙන ඔබ්ජෙක්ට් එක. ඉතින් අපිට මෙතනදී ක්‍රියේට් කරගන්න පුළුවන් වෙන්නේ කියුබ් එකක් විතරක් නෙමෙයි. ඉතින් මේ කියුබ් එක වෙනුවට අපට ඕන සිලින්ඩර් එකක් ක්‍රියේට් කරගන්න පුළුවන්. ඒ වගේම කැප්සූල් එකක් වුණත් අපිට මෙතනදී ක්‍රියේට් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි කියුබ් එකක් ක්‍රියේට් කරා කියලා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. අපිට සාමාන්‍ය විදිහටම මේ සීන් view එක යූස් කරන්න පුළුවන් වෙනවා. ඉතින් අපට අවශ්‍ය වෙන ඕනෙම ඔබ්ජෙක්ට් එකක් ફોකස් කරගන්න පුළුවන් වෙනවා. ඒ ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරලා ඉවරලා කීබෝඩ් එකේ F එක සිලෙක්ට් කරපුවාම ඒ වගේම තමයි මම මේ කියුබ් එක ක්‍රියේට් කරගත්තේ මගේ ගේම් එකේ ග්‍රවුන්ඩ් එක විදිහට. ඉතින් ඇත්තටම මේ විදිහට තියද්දි අපේ මේ කියුබ් එක ග්‍රවුන්ඩ් එකක් වගේ අපිට පේන්නේ නැහැ. ඉතින් අපි ඒකට කරන්න ඕනේ අපේ මේ කියුබ් එකේ ප්‍රොපර්ටිස් වෙනස් කරගෙන මේ කියුබ් එක ග්‍රවුන්ඩ් එකක් කරගන්න එක. ඉතින් ඒ වැඩේට අපි පළවෙනිටම අපේ කියුබ් එක දිග් කරගන්න ඕනේ. ඉතින් ඒකට අපි මේ කියුබ් එක සිලෙක්ට් කරගෙන මේ ඉන්ස්පෙක්ටර් පැනල් එකේ තියෙන ස්කේල් එකේ x axis එක ටිකක් වැඩි කරගන්න ඕනේ. එතකොට ඕගොල්ලන්ට පේන ඇති අපේ කියුබ් එක දිග් වෙනවා. ඉතින් ඊට පස්සේ අපි අපේ කියුබ් එක ටිකක් ඉස්සරහට ගන්න ඕනේ. ඒකට අපි මේ රෙඩ් ඇරෝ එක ක්ලික් කරලා ඉවරලා ඉස්සරහට ගන්න ඕනේ. එහෙම නැත්නම් අපිට මේ පොසිෂන් එකෙන් උනත් මේක ඉස්සරහට පිටිපස්සට ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි කරන්න ඕනේ අපේ කියුබ් එකේ Z axis එක ටිකක් වැඩි කරගන්න එක. ඉතින් ඒ වගේම අපි Y axis එක ටිකක් අඩු කරගමු. නැත්නම් අපේ ග්‍රවුන්ඩ් එකේ පළල ටිකක් වැඩි වෙනවා. ඉතින් ඕගොල්ලන්ට පේන ඇති මේ විදිහට තිබුණට අපිට අපේ ග්‍රවුන්ඩ් එක හරියට පේන්නේ නැහැ. ඉතින් ඒකට අපි කරන්න ඕනේ අපේ මේ කැම් එක සිලෙක්ට් කරගෙන ඉවරලා මේ රොටේෂන් එකෙන් Y axis එක ටිකක් අපේ ග්‍රවුන්ඩ් එක පේන පැත්තට හරව ගන්න එක. ඊට පස්සේ අපි මේ කැමරා එක ටිකක් පිටිපස්සට ගන්න ඕනේ. ඒ වගේම කැමරා එක ටිකක් උඩට කරගන්න ඕනේ. එතකොට තමයි අපේ ග්‍රවුන්ඩ් එක හරියට පේන්නේ. ඉතින් දැන් ඉතින් මම මගේ ගේම් එකට ග්‍රවුන්ඩ් එකක් හදන් ඉවරයි. ඉතින් දැන් මම මේ ග්‍රවුන්ඩ් එකට තව කියුබ් එකක් ඇඩ් කරගන්නවා. ඉතින් මම ඕගොල්ලන්ට කලින් කියලා දුන්නා කියුබ් එකක් ඇඩ් කරගන්න විදිහ. ඉතින් ඊට පස්සේ මම මේ විදිහට මගේ කියුබ් එක හරියට පොසිෂන් කරගන්නවා. ඊට පස්සේ මම මගේ කියුබ් එක ටිකක් පොඩි කරගන්නවා. හරි. ඉතින් දැන් මම මේ ග්‍රීන් ඇරෝ එක ටිකක් උඩට කරලා මගේ කියුබ් එක ටිකක් උඩට ගන්නවා. ඉතින් දැන් මම ඕගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද අපි අපේ ගේම් ඔබ්ජෙක්ට් එකකට කලර් එකක් ඇඩ් කරගන්නේ කියන එක ගැන. ඉතින් අපි මේ විදිහට ගේම් ඔබ්ජෙක්ට් එකට කලර් එකක් ඇඩ් කරද්දී අපි පළවෙනිටම කරන්න ඕනේ අපිට කලර් එකක් ඇඩ් කරගන්න අවශ්‍ය වෙන ගේම් ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරගන්න එක. ඉතින් මට කලර් එකක් ඇඩ් කරගන්න අවශ්‍ය වෙලා තියෙන්නේ මෙන්න මේ cube 1 කියන පොඩි cube එකට. ඉතින් දැන් මම එක සිලෙක්ට් කරගෙන ඉවර වෙලා project panel එකට ගිහිලා right click කරනවා. ඊට පස්සේ create කියන එක ඇතුලේ තියෙන මැටීරියල් එකක් ක්‍රියේට් කරගන්නවා. ඊට පස්සේ අපි මේ මැටීරියල් එකේ කලර් එක විදිහට දෙන්න ඕනේ අපේ කියුබ් එකට දාන්න අවශ්‍ය වෙන කලර් එක. ඉතින් මට නම් දාන්න අවශ්‍යලා තියෙන්නේ බ්ලූ කලර් එක. ඉතින් ඒකෙන්ද මම මේ විදිහට බ්ලූ කලර් එක සිලෙක්ට් කරගෙන මේක ක්ලෝස් කරගන්නවා. ඊට පස්සේ අපි මේ විදිහට මැටීරියල් එක සිලෙක්ට් කරගෙන අපිට මේ කලර් එක ඇඩ් කරන්න අවශ්‍ය වෙන ගේම් ඔබ්ජෙක්ට් එකට මේ විදිහට මේ මැටීරියල් එක ඇඩ් කරන්න තියෙන්නේ. එතකොට කෙලින්ම අපේ ඒ ගේම් ඔබ්ජෙක්ට් එකට මේ කලර් එක ඇඩ් වෙනවා. ඉතින් මම නම් කලර් එක ඇඩ් කරගත්තේ මගේ පොඩි කියුබ් එකට. ඉතින් ඕගොල්ලන්ට ඕන නම් ඕගොල්ලෝ මේ ග්‍රවුන්ඩ් එකටත් මේ විදිහටම මැටීරියල් එකක් හදාගෙන ඉවරලා කලර් එකක් ඇඩ් කරලා බලන්න. ඉතින් දැන් අපි මේ ගේම් ඔබ්ජෙක්ට් එකකට කලර් එකක් ඇඩ් කරන විදිහ ගැන කතා කරලා ඉවරයි. ඉතින් දැන් අපි මේ ගේම් එක රන් කරලා බලමු. ඉතින් මේ Unity එකේ ඕනෙම ගේම් එකක් රන් කරලා බලන්න එක බටන් එකක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ බටන් එක. ඉතින් මේක ක්ලික් කරපු ගාම අපේ ගේම් එක රන් වෙනවා. ඒ වගේම තමයි ඊට එහා පැත්තේ තියෙන බටන් එක ක්ලික් කරපු ගාම අපි මේ රන් කර තියෙන ගේම් එක පෝස් වෙනවා. ඉතින් දැන් අපි මේ රන් බටන් එක ක්ලික් කරගෙන ඉවරලා අපේ ගේම් එක රන් කරලා බලමු. ඉතින් රන් කරාම ඕගොල්ලන්ට පේනවා ඇති අපේ ගේම් එකේ කිසිම වෙනසක් සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් දැන් අපි මේ ගේම් එක ප්ලේ වෙවි තිබුණ එක නවත්තමු. ඉතින් දැන් මට ඕනේ මගේ ගේම් එකේ තියෙන කියුබ් එක ගුරුත්වාකර්ෂණ බලයෙන් ග්‍රවුන්ඩ් එකට වැටෙන විදිහට මේ ගේම් එක හදාගන්න. ඉතින් ඒකට කරන්න තියෙන්නේ මේ කියුබ් එකට රිජිඩ් බොඩි කියන කම්පොනන්ට් එක ඇඩ් කරන එක. ඉතින් දැන් මම මේ කියුබ් එක සිලෙක්ට් කරගෙන ඉවරලා මෙතන මේ තියෙන ඇඩ් කම්පොනන්ට් එක ක්ලික් කරලා ඉවරලා මෙතන මේ තියෙන ෆිසික්ස් වලට යනවා. එතකොට ඕගොල්ලන්ට පේනවා ඇති මෙතනින් තියෙනවා රිජිඩ් බොඩි කියලා එකක්. ඉතින් දැන් මම මේක සිලෙක්ට් කරනවා. ඉතින් දැන් මේ රිජිඩ් බොඩි කියන කම්පොනන්ට් එක අපේ කියුබ් එකට ඇඩ් වෙලා තියෙන්නේ. ඉතින් දැන් අපි මේ ගේම් එක රන් කරලා බලමු අපේ කියුබ් එක ගුරුත්වාකර්ෂණ බලයෙන් ග්‍රවුන්ඩ් එකට වැටෙනවද කියලා. ඉතින් දැන් ඕගොල්ලන්ට පේනවා ඇති අපේ ගේම් ඔබ්ජෙක්ට් එක මේ විදිහට ගුරුත්වාකර්ෂණ බලය නිසා බිමට වැටෙනවා. ඉතින් දැන් මම රන් වෙවි තිබුණ එක ස්ටොප් කරා. ඉතින් දැන් මම ආයෙත් සැරයක් තව ගේම් ඔබ්ජෙක්ට් එකක් ක්‍රියේට් කරගන්නවා කියුබ් එකක්ම. ඉතින් දැන් මම මේ කියුබ් එක මේ විදිහට මගේ අර කලින් කියුබ් එක උඩට ගන්නවා. හරි. දැන් අපි මේ ගේම් එක රන් කරලා බලමු. එතකොට ඕගොල්ලන්ට පේනවා ඇති අර අපි කලින් රිජිඩ් බොඩි කියන කම්පොනන්ට් එක ඇඩ් කරපු කියුබ් එක විතරක් අපේ ග්‍රවුන්ඩ් එක උඩට වැටෙනවා. හැබැයි අර අනිත් කියුබ් එක වැටෙන්නේ නැහැ. ඉතින් ඒකට හේතුව තමයි අපි අපේ අලුත් කියුබ් එකට රිජිඩ් බොඩි කියන කම්පොනන්ට් එක ඇඩ් කරේ නැහැ. ඉතින් දැන් අපි ඒකටත් රිජිඩ් බොඩි කියන කම්පොනන්ට් එක ඇඩ් කරගමු. හරි ඇඩ් කරා. ඉතින් දැන් අපි මේ විදිහට ආයතනයක් රන් කරලා බලමු.
ඉතින් දැන් ඕගොල්ලන්ට පේනවා ඇති අර උඩින් තිබුණ අලුත් කියුබ් එකත් මේ විදිහට අපේ ග්‍රවුන්ඩ් එකට වැටුණා. ඉතින් දැන් අපට ඕන නම් මේ උඩ තියෙන නිව් කියුබ් එකටත් මේ විදිහටම කලර් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මේ උඩ තියෙන කියුබ් එක වෙන 3D ඔබ්ජෙක්ට් එකක් විදිහට හරව ගන්න ඕන නම් අපි කරන්න ඕනේ ඒ කියුබ් එක සිලෙක්ට් කරලා ඉවරලා ඕගොල්ලන්ට මෙතන පේනවා ඇති කියුබ් මෑච් ෆිල්ටර් කියලා එකක් තියෙනවා. මේකේ ඕගොල්ලන්ට පේනවා ඇති මෙතනින් තියෙනවා පොඩි ඩොට් එකක්. මේක ක්ලික් කරන්න. ඉතින් මේක ක්ලික් කරපු ගාම අපට ඕන නම් මේ කියුබ් එක සිලින්ඩර් එකක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් කැප්සූල් එකක් කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට වෙන 3D ඔබ්ජෙක්ට් එකක් විදිහට අපට මේ මෑෂ් ෆිල්ටර් කියන එකෙන් වෙනස් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේක කියුබ් එකක් විදිහටම තියෙනවා. ඒ වගේම දැන් අපි මේ මෑෂ් රෙන්ඩර් කියන එකේ තියෙන ටික් එක අයින් කරලා බලමු. එතකොට ඕගොල්ලන්ට පේනවා ඇති අර අපේ ඔබ්ජෙක්ට් එක පේන එක නැති වෙනවා. ඉතින් මේ ඔබ්ජෙක්ට් එක පේන්නේ නැති වුණාට මේ ඔබ්ජෙක්ට් එක මෙතන තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් මොකක් හරි ඔබ්ජෙක්ට් එකක් ඉන්විසිබල් කරගන්න ඕන නම් මේ මෑෂ් රෙන්ඩර් කියන එකේ තියෙන ටික් එක ඕගොල්ලෝ අයින් කරන්න සාමාන්‍ය විසිබල් තියාගන්න ඕන නම් මේ මෑෂ් රෙන්ඩර් එකේ ටික් එක ඕගොල්ලෝ ඉනේබල් කරලා තියාගන්න. ඉතින් ඕගොල්ලන්ට මේ මෑෂ් රෙන්ඩර් එකට යටින් තියෙනවා පේන ඇති බොක්ස් කොලයිඩර් කියලා එකක්. ඉතින් මේ බොක්ස් කොලයිඩර් එක හින්දා තමයි 3D ඔබ්ජෙක්ට්ස් රියැක්ට් කරන්නේ. ඉතින් අපි මේ බොක්ස් කොලයිඩර් එකේ තියෙන ටික් එක රිමූව් කරොත් මේ 3D ඔබ්ජෙක්ට්ස් රියැක්ට් කරන එක නවතිනවා. ඉතින් අපි දැන් මේ ටික් එක අයින් කරලා ඉවර වෙලා අපේ ගේම් එක ප්ලේ කරලා බලමු. එතකොට ඕගලන්ට පේන ඇති අපි අලුතින් හදාගත්තු කියුබ් එක අනිත් 3D ඔබ්ජෙක්ට් එක්ක රියැක්ට් කරන එක නැවතිලා තියෙනවා. ඉතින් අද මම මේ වීඩියෝ එකේදී මේ වගේ දේවල් ටිකක් තමයි ඕගොල්ලන්ට කියලා දෙන්න හිතුවේ. ඉතින් ඇත්තටම මේ වීඩියෝ එකේදී කියලා දුන්න දේවල් ගොඩක් සිම්පල් වුණාට මෙතනින් එහාට යන්න ගොඩක් ඇඩ්වාන්ස් දේවල් අපට හම්බ වෙනවා. ගොඩක් දුරට මේ වීඩියෝ ගේම් එක හදද්දී අපට ප්‍රෝග්‍රෑමින් උත් අවශ්‍ය වෙනවා C# ප්‍රෝග්‍රෑමින්. ඉතින් මම හිතන් ඉන්නේ ඕගොල්ලන්ට මේ C# ප්‍රෝග්‍රෑමින් මේ වීඩියෝ ගේම් එක හදන ගාම කියලා දෙන්න. ඉතින් ඕගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම පල්ලෙන් තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඒ වගේම ඊට එහා පැත්තේ තියෙන bell notification icon එකත් click කරන්න. එතකොට තමයි මම මේ වගේ interesting video එකක් YouTube එකට upload කරපු සැනින්ම ඕගොල්ලෝ ගාවටම notification එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මගේ මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඕගොල්ලන්ගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න. ඒ වගේම ඕගොල්ලන් තියෙන ප්‍රශ්න අදහස් වගේ දේවල් පල්ලෙන් තියෙන comment section එකෙන් දාන්න. ඕගොල්ලෝ තාමත් මගේ WhatsApp group එකට join වෙලා නැත්නම් මේ දැම්ම join වෙන්න මම පල්ලෙහා description එකේ link එක දාලා තියන්නම්. අපි මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.